මේ දැන් මේ අමුවට අපි කියනව නේද අර මේ ඇති වෙන්න කියලා සීන ඇති වෙන්න ඇති තරම් අන්න ඒ වගේ නිකන් ඇති වෙන්න කන්න කියලා කියනවනේ ඇති වෙන්න බොන්න ඇති වෙන්න කන්න ඇති වෙන්න බොන්න ප්‍රශ්නත් අහනවා ඇති වෙන්න කෑවද ඇති වෙන්න බිව්වද අන්න ඇති වෙන්න කියන එකට මොකක්ද අර ඉංග්‍රීසි වලගේ භාවිතා කරන්න පුළුවන් දැන් අපේ ලයින් එක ගත්තාම ඇති වෙන්න ඒකට තියෙනවා ඉනාෆ් කියලා එකක් හරිද ඉනාෆ් ඉනාෆ් කියලා කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්න සීන් එක තමයි පොතේ සීන් එක තමයි මේ ප්‍රමාණවත් කියන එක ඉනාෆ් ගොඩක් ප්‍රමාණවත් කියන එකනේ ඉනාෆ් කියන දැන් ඔක මෙහිම ප්‍රමාණවත් කියන එකට වඩා මේ අමු ලයින් එකක් තියෙන්නේ ඔය ඇති වෙන්න කියන එකට තියෙනවා මේක විවිධ තේරුම් තිබ්බට මේ අමු සීන් එකක් තියෙනවා ඇති වෙන්න කියලා එන්න මේ අමු ගතිය ගන්නයි යන්නේ හරිද මේ ඇති වෙන්න කියන සීන් එක හදන්නයි යන්නේ හරි එතකොට මෙන්න මෙහෙම ඉස්සලා අපි try එකක් දෙමු මේ enough එකත් එක්ක තව වචනයක් විතර අරගෙන ලයින් එකක් ගහන්න. එතකොට අර මං කියවා වගේ පොඩි ස්ටෙප් එකක් හරි තියන්න පුළුවන් ඉස්සරහට. අඩියක් තියන්න පුළුවන් නේ. පොඩි ජම්මක් හරි. සිංහල කියාගෙන යන ගමන් මේ ওই වචන දෙක හරි භාවිතා කරන්න බැරි. ඒකට ඉංග්‍රීසිනේ. අපේ භාෂාව බුන්නේ වචනයක් හරි කතා කරා කියන්නේ මේ ලොකු දෙයක්. වචනයක් හරි භාවිතා කරනවා ඒක ලොකු දෙයක්. අපේ මව් භාෂාව නෝනේ හින්දා. රයිට්. එතකොට මේ ඉනාෆ් එකත් එක්ක බලමු එකක් ලයින් එකක් ගහලා. පුළුවන් එතකොට අල්ලගන්න. හරි. මම මෙහෙම කියනවා. eat enough. eat enough. මේ eat කියලා කියන්නේ verb එකක්. ඒ කියන්නේ ක්‍රියාපදයක් නේ. ඔන්න අල්ලගන්න ක්‍රියාපදයක් verb එකක්. මේ verb එකක් මුලට දාලා ගහනවා කියලා කියන්නේ. හරිද? මේ verb එක මුලට දාලා ගහනවා කියලා කියන්නේ order එකක්. order කියලා කියන්නේ විධානය කියලා කියන්නේ. කියන්නේ විධානයක් කියලා කියන්නේ අමුවට කියන කරපන් කියලා කියන්නේ. කරන්න කරපන් කියන එක තමයි කියන්නේ. එතකොට මූලික ක්‍රියාපදයක් මේ eat කියන්නේ මූලික ක්‍රියාපදයක් මුලට දාලා ගහනවා කියලා කියන්නේ order එකක. ඒ කියන්නේ විධානයක් දෙන්නේ. අපිට අනකිරීමක් කරන්න පුළුවන්. එතකොට දැන් මේක වෙනම කිව්වොත් දැන් හිතන්නකෝ ඉංග්ලන්ඩ් ගියා කියලා ඉංග්ලන්ඩ් ගියා හීනෙන් හරි සුද්දෝනේ ඉන්නේ දැන් වතුර දිබාවේ වතුර ඉල්ලන්න වෙන්නේ ඉංග්‍රීසියෙන්මයි මොන ලයින් එක ගහලා හරි ඩීල් එක ගහ ගන්න ඕනේ මොකක් කරේ මේව කරගන්න එපා මේ දැන් ඔහොම දුන්නා කියන්නකෝ දුන්නා වතුර විතර එතකොට අරු කියේ ඩ්‍රින්ක් කියලා නේ ඩ්‍රින්ක් කිය එච්චරයි ඌ සිද්දත් මූ දැනගෙන ඒ කියන්නේ බොන්න කියලා නේ බොන්න ඒකට මේ මතක තියාගන්න දැන් මේ බේස් verb වලකින් අරක මූලික ක්‍රියාපද වලකින් ලයින් එකක් ගන්න පුළුවන් අල්ල ගන්නකම පට්ට අමු සීන් එකක් ගන්න පුළුවන් මේ අල්ල ගන්නකම verb මූලික ක්‍රියාපද දැන් go කියන එක අපි දන්නේ go යනවා කියන එකනේ දැන් ඔයාලට කියන්න පුළුවන් go ඵලයන් කම් එන්නකෝ එන්න එහෙම ගහන්න බුලා ඕඩර් එකක් තමයි දෙන්නේ want ඕනේ කියන එක හරිය එතකොට පෙන්නලා වතුර වීදුරුව පෙන්නලා want කොහොම අර එහෙම ලයින් එක වචනයකින් හරි ගහ ගන්න පුළුවන් මම ඒකයි කියන්නේ තනි වචනේ හරි ප්‍රයෝජනවත් වෙනවා eat ඒක එක වචනේ කතා කරන්න පුළුවන් දැන් මේකේ thumbnail එක දාන්න වෙන්නේ එහෙම මොකද්ද නෑ එහෙම දාන්න නෑ මේ එක වචනය ඉංග්‍රීසි පුළුවන් එහෙම බෑ හරි ඒක බොරුවක් එක වචනේ මුළු භාෂාව එහෙම බෑ ඉතින් බොරුවට ඉතින් නෑ ඩීල් එක ගහ ගන්න පුළුවන් කියලා වචන 10ක් විතර දැනගත්තොත් පුළුවන් රයිට් දැන් මේක බලමු බයිලා වැඩකුත් නෑනේ eat enough ඛණ්ඩ ඇති වෙන්න කියලා ඔය කියන්නේ මේ අපි අම්මෝට කියන්නේ කාපන් ඇති වෙන්න කාපන් ඇති වෙන්න eat enough නැත්තම් කන්න ඇති වෙන්න කියලා කියන්නේ eat enough කන්න ඇති වෙන්න අර
මෘදු ගතියෙන් කියනවනේ. කන්න නැත්තම් කාපන් ඈ. කාපන් ඇති වෙන්න. අපි කියනවනේ eat enough. ඔය drink enough. drink enough මචං. භාවිතා කරන්න බෑ. drink enough මචං. ඇති වෙන්න බොන්න. ඇති වෙන්න බීපන්. අමුම පට්ට අමු සීන් එක ඇති වෙන්න බීපන් අද today drink enough මචං like that. ඔය චුට්ට හදා ගන්න පුළුවන්. ඒක මහා ලොකු ගේට් මොකක් නෑ. right. sleep enough. ඇති වෙන්න නිදා ගනින් කියලා කියන. ඇති වෙන්න නිදා ගන්න. මේ වගේ දෙන්නේ උඩ. මේ බේස් වර්බල් එක මූලික ක්‍රියාපදෙන් දෙන්නේ. අර කිරීමක් අපිට දෙනවා. right. sleep enough. ඕම තමයි එන්නේ. මේ enough එකෙන් හදාගන්නේ ඔහොම මුල ගන්න ඔහොම. අඩිය තියන්නේ ඔන්න ඔහොම. හරි. දැන් මේක පොඩ්ඩක් එක්ස්පෑන්ඩ් කරලා වගේ බලමු මේකේ. මේකේ ගොඩාක් දුරට අහන්නේ කෑවා, ඇති වෙන්න, කන්න, ඇති වෙන්න, බොන්න. ඔන්න ඔය දෙක තමයි ගොඩාක් දුරට එන්නේ. ඇති වෙන්න, නාන්න. එහෙම ඇති වෙන්න කියන එකේ තියෙන සීමාව ඔය වගේ. ලිමිටේෂන් එක ඒ වගේනේ. එතකොට ඉතින් පතරංග ජාතකය වගේ ලියලා වැඩක් නැහැ. ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි අපි භාවිතා කරන ටික විතරක් ප්‍රැක්ටිස් කරලා ගත්තා නම් ඇති. මහා ලොකු ගොඩවල් ඕනේ නැහැ. තේරුමකුත් නැහැ පොත් පුරවල තේරුමක් නැහැ. මම දකින විදිහට මේක ප්‍රැක්ටිකලි කරා නම් වැඩි ඉවරයි. රයිට්. දැන් ඔන්න ඕඩර් එක දුන්නා. eat enough මචං. පාටියක් තියෙනවා. there is a party today evening. අද හැන්දෑවේ ගියා කියලා හිතමුකෝ. right. ඊට පස්සේ කියනවා මොකද්ද? today මචං eat enough. ඇති වෙන්න කාපන් කියලා කියනවා. ඔන්න එකක්. right. දැන් මේ ඒකෙන් පස්සේ after the party එකෙන් පස්සේ කෑවද ඇති වෙන්න කියලා. බිව්වද ඇති වෙන්න. ඔබ බිව්වද ඇති වෙන්න. එහෙම ආනනේ. did you ගන්න ඕනේ එතකොට. did you eat enough? did you eat enough? ඇති වෙන්න කෑවද? did you eat enough? ඇති වෙන්න කෑවද? ඔන්න ඔහමයි ඉන්නේ. අතීත කාලේ වෙච්ච එක දැන් අනේ කෑවද කියලා. ඒක did එනවා මුලට. did එනවා මුලට. ඒවා ඉතින් අල්ල ගන්න ඕනේ ඒවා. basically language එක build up කරගද්දි මේ දැනගන්නවා. දැන් මේක did ආවේ කොහොමද කියලා. ගියොත් ඇහෙන කොටසක් යනවා. මම චුට්ටක් කියලා දෙන්නම්. ate කියන්නේ කෑවා. හරිද? ate. eat, ate, eaten. මූලික ක්‍රියාපද 3. මේක තමයි අතීත කෑවා. මේ සෑම අතීත ක්‍රියාපදයක් ඇතුළේ තියෙනවා did කියලා එකක්. මම නෙමෙයි කියන්නේ. සුද්ධ තමයි කියන්නේ. උන් තමයි කියන්නේ මේක ඇතුළේ did එකක් තියෙනවා කියලා. did එකක් තියෙනවලු මේක ඇතුළේ. පේන්නේ නැහැ මුකුත් නැහැ. visible නැහැ. visible නැහැ. ඇතුළේ එකක් තියෙනවා did කියලා. අන්නේ ප්‍රශ්නයක් අදද්දී ඒ did එළියට ගන්න ඕන නේ. ඒ did මේකෙන් එළියට did ගත්තාම මෙතෙන් එනවලු ආයේ මේක. මේකෙන් did එළියට ගත්තාම මේක මෙතෙන් එනවලු. එයාලා කියන්නේ. මම නෙමෙයි. ඉතින් මමත් ඒක අල්ලගෙන මේ දැන් කියනවා. මගේ වගේ කර කියනවා. ඉතින් මේක මමත් ඒ වගේ කර කියනවා මේක. එතකොට ඔයාලා මතක තියාගන්න ඕනේ. හරිද? අලුතෙන් ඔයගොල්ලෝ අර විද්‍යාව, සයන්ස් වගේ පරීක්ෂණ නිරීක්ෂණ නිගමන කරලා හොයාගන්න දෙයක් නැහැ. හොයාගෙන තියෙන. එතකොට මේක ලේසි අල්ලගන්න. දැන් මම මේ මතක තියානේ. ඒ වගේ. ඒක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි මේ. එතකොට ඒ හැදිලා තියෙන්නේ කොහමද? ඒ සමාන වෙනව නේද මෙහෙම. did එකයි eat එකයි. ඔව්. did එකයි eat එකයි 8 වෙනවා. එහෙම සීන් එකක් තියෙනවා. මේකත් කෑවා did eat කියන්නේ කෑවා. 8 කියන්නේ කොහොමත් කෑවානේ. did eat කියන්නේ කෑවා. මේ දෙක සමානයි. ඒ දෙක සමාන වෙන්නේ නැහැ.
දෙක සමාන වෙන්න ඕනේ. මේ මේ දෙක. ඔව්. කොහොම සීන් නැති වෙන්න. හරි. එතනත් අර ගණිතේ මැත්ස් පොයින්ට් එකක් වගේ නේද? ගණන් දෙයක් වගේ. right. එතකොට did you eat enough? ඇති වෙන්න කෑවද? එතකොට කියනවා yes. Yes. Oh, I did කියන්න පුළුවන්. Yes, I ate. Yes, I ate enough කියලා කියනවා. Yes. Replying. Yes, I ate enough. Yes, I ate enough. Oh, මම ඇති වෙන්න කෑවා. Yes, I ate enough. ඔව් මම ඇති වෙන්න කාවා. අර මේ දැන් ආයෙ කියනවා නේද බඩ පිරෙන්න කාලා මුන් දැන් මේ බඩ පිරෙන්න කාලා දැන් මෙහෙම කියනවා. ඇත්තටම ඇති වෙන්න කෑවා කියලා. ඇත්තටම ඇති වෙන්න කෑවා කියද්දි මේකෙන් පොඩි ලයින් එකක් ගහ ගන්න වෙන්නේ. මෙන්න මෙහෙම හරි. Yes, I did කියලා ගන්න ඕනේ මෙතන. did හරිද? did එක අරගෙන තමයි මේකේ emphasize කරන අවධාරණයෙන් කියනවා කියන එක හදාගන්න වෙන්නේ මේක. අවධාරණයෙන් කියනවා කියන එක තියෙන්නේ මේක. Yes, I did eat enough. ඇත්තටම කියන emphasize mood එක දෙනවා. right. තව එකක්. Did you drink enough? Did you drink enough? ඇති වෙන්න බිව්වද? Yes, I drank enough. ඔව් මම බිව්වා. Yes, I drank enough. මම ඇති වෙන්න බිව්වා. ඒ වෙන කරටි කැඩෙන්න ගැහුවා කියන එක තමයි ඒ තේරෙන්නේ. right. ඕ ටික තමයි එන්නේ. එහෙම නැත්තම් ඇති වෙන්න කෑවේ නැද්ද කියලා අහනවා. ඇති වෙන්න කෑවේ නැද්ද කියද්දි මේක නෙගටිව් වෙන්නේ. කොහොමද එන්නේ? didn't did not කියන එක. didn't මේක શબ્ද කරන්නේ මෙන්න මෙහෙම හරි. didn't කියලා. didn't නෑ එහෙම නෙවෙයි. didn't කියලා නේද කියවෙන්නේ? didn't කියලා තමයි. කියන්නේ එහෙම තමයි. ඔව්. didn't you eat enough? ඇති වෙන්න කෑවේ නැද්ද කියලා අහන්න. didn't you eat enough? ඇති වෙන්න කෑවේ නැද්ද? didn't you drink enough? ඇති වෙන්න බිව්වේ නැද්ද? ඔන්නෝම තමයි එන්නේ. ඕකේ. එතකොට මේ enough එකේ ඇති වෙන්න කියන එක. අර ගොඩාක් ඉතින් ලියලා වැඩක් නෑ අර කිව්වා වගේ. ඇති වෙන්න නිදාගත්තද? ඇති වෙන්න නෑවද? නේ? Did you bathe enough? Didn't you bathe enough? නේ? Didn't you sleep enough? ඇති වෙන්න සෙල්ලම් කරාද? පොඩි අයට කියන්න. ඇති වෙන්න සෙල්ලම් කරාද? නේද? Did you play enough? ඇති වෙන්න සෙල්ලම් කරාද? ඒ වගේ භාවිතා කරන්න පුළුවන්. ගෙදර දොරේ නිතරම අර ඩේලි කන්වර්සේෂන් වලට මේක භාවිතා කරනවා. ඒතර මේ enough එකෙන් ඇති වෙන්න කියලා අමු ලයින් එක තමයි. තියෙන අර ප්‍රමාණවත් කියන එක වඩා ඒකත් එක්ක ඒක නෑ. ඒක වෙනම සයිඩ් එකක්. මේ අර භාවිතා කරන ටික ඇති වෙන්න කියන එක මම කියන්නේ මේකේ දෙන්නේ අර ඇති වෙන්න කියන එක ගන්නෙ කොහොමද මේ සිංහලට? ඒක තියෙන enough එකේ කියලා කියන්නේ. තේරුන්නේ නෑ මං හිතන්නේ. ඇති වෙන්න කියන එක මට ඕනේ සිංහලෙන්. ඒක තියෙන enough එකේ කියලා මං කියන්නේ. ඒකයි මේ. අරගෙන මේක නෙමෙයි මේ සිංහලට ගිහින් ඉංග්‍රීසියට ගිහිල්ලා කියපු එකක් මේක දෙන්නේ. අර පැත්තට. තේරුණා මං හිතන්නේ. right. අවුලක් තියෙනවා නම් කියන්න. right එහෙනම් bless you meet again.